කයේ චක්‍ර 7ක් තියෙනවා. ශක්ති පද්ධති 7ක් තියෙනවා. කයේ දත්ත ෆ්‍රීකවන්සි 7කට කොටස් වෙලා තැන්පත් වෙලා තියෙනවා. ඥානවල චිත්ත වීතිවල ධාරිතාවට අනුව ඒ ෆ්‍රීකවන්සි එක මොකද්ද? ඒකට අදාළ එනර්ජි එක මොකද්ද? ඒකෙන් එනර්ජි එක ගත්තා. ඥානවලින් අදාළ දත් එක ගත්තා. තරංගයක් ජෙනරේට් කළා. සිත භ්‍රමණ වේගයට සාපේක්ෂව කයේ ශක්ති පද්ධතියෙන් අවශ්‍ය ගබඩාවෙන් ශක්තිය අරගෙන ඒකට අදාළ ලේයර් එකෙන් තොරතුරු අරගෙන තරංගයක් නිර්මාණය කරනවා. ඒක චිත්ත වීතියක් කියලා අපි කියනවා. ඒ චිත්ත වීතිය ඇඩ්වාන්ස් ගාමා බීටා ඇල්ෆා තීටා ඩෙල්ටා මොන තත්ත්වෙන් වුණත් එන්න පුළුවන්. හැබැයි චිත්ත වීතිය කය ඇතුලේ පාණයෙන් නැදිලා ඇතුලේ තියෙන පීඩනයෙන් එළියට ඕරාව කඩාගෙන එළියට යන්න ඕනේ. ට්‍රිලියන 38ක් සෛල තියෙනවා කයේ. ඒ සිලිය ට්‍රිලියන 38ම ඒ තරංගය ස්පර්ශ වෙනවා. කෑම කෑවාම අත්වල කෑම සුවඳ දැනෙනවා වගේ. මාංශයලා වැඩ කරුවාම දාඩිය නිවුනට පස්සේ වේලුණාට පස්සේ තේ දාඩිය කියුල ඒ කුයිලේනවා වගේ. වතුර වල කුයිලේ කෑම වල කුයිලේනවා වගේ. මේ චිත්ත වීති වලටත් කුයිලයක් තියෙනවා. ඒ හැම කුයිලයක්ම සෛලවලට ස්පර්ශ වෙලා තමයි එළියට යන්නේ. රාගික කෙනෙක් උදේ ඉඳලා රැ වෙනකන් රාගේ හිතනකොට ඒ රාග තරංග සෛලවලට වැදිලා සෛල ඔක්කොම ඒ රාගේ තැවරිලා අපිරිසිදු වෙලා තියෙන්නේ. DNA RNA වෙනම තියෙනවා, ක්‍රෝමෝසෝම් 23 තියෙනවා. ඒකේ ඇතුලේ ජහන ලස්ස කෝටි ගාණක් වෙනම තියෙනවා. ඒකේ වැදිලා තැවරිච්ච අපිරිසිදු අපද්‍රව්‍ය විදියට මේ තරංගේ තියෙනවා. විනාඩියට තප්පර 60යි උෂ්ම 15යි පැයට 900යි වැඩි කිරීම 24යි 21600යි මේ 21600ක් උෂ්ම ගන්න මනුස්සයා දවසකට 21600 වතාවක් තරංග වලින් මේ කය අපිරිසිදු කරනවා. සමාධියෙන් ඉන්න කෙනා විතරයි අපිරිසිදු කරන්නේ. විනාඩියට තප්පර කීයද? 60 වැඩි කිරීම 24 කීයද? 86400. once advanced level ගණන් නේද කරේ? 86400ක් තප්පර දවසකට. පැය 24ට 86400ක් තප්පර. තප්පරයට එක සිතුවිල්ල ගන්න ආවත් 86000 අපි සිතුවිලි කල්පනා කළා. ඒ සිතුවිලි 86000ක් මේ සෛල වලට වදිනකොට කොච්චර අපිරිසිදු වෙනවද? ලෝභ දේශ මොහ රාග වෛර නම් කොච්චර කෙලෙස් වලින් කුණු ගොඩවල් තැවරෙනවද? නිකලෙස් සිතුවිලි එන්න මාර්ගඵල තියෙන්න එපාය. මාර්ගඵල නැහැ. මාන්නෙන් උඩගුවෙන් ආංකාරයෙන් හිතුවාකාරකමෙන් සිතුවිලි හිතනවා කෙලවරක් නැහැ. ඒ හැම චිත්ත වීතියක්ම අපේ සෛලවල වැදිලා ප්‍රාණය සියුම්නේ. ප්‍රාණ තරංග වලට වීදුරු යකඩ බිත්ති කියලා නෑ. මෙන් ගියේ අනිත් පැත්තෙන් ගියා. එහෙම යන්න බැරි නම් අපි ලෝකේ තියෙන සේරම කර්ම ටික කරලා අතර පැත්තෙන් කොන්ක්‍රීට් දාපු බංකර් එකක් ඇතුළට ගිහිල්ලා රින්ගලයිට් කර්ම පරිසම් දෙන්න බෑනේ. පරිසම් දෙනවා. මේ කියන ඕනම මැටීරියල් එකක් අස්සෙන් යන්න පුළුවන් සියුම් තරංග. ඒ ප්‍රාණය තරංගයක් බවට පත් වෙනකොට මුළු සර්වාංගෙම තැවරිලා තමයි ඒ තරංගෙ එළියට යන්නේ. රාග කුයිලේ තියෙනවා කයි. ද්වේෂ කුයිල, මෝහ කුයිල, උඩඟු කමේ කුයිල, ආංගාර කමේ කුයිල, ඊතුවක්කාර කමේ කුයිල. මේවත් තැවරිලා උස්ම 21600යි තප්පර 86400යි සිතවිලි කෝටි ගාණන්
මෙන්න මේ විදියට මේ සෛල ඔක්කොම අපිරිසිදුලා තියෙද්දි මෙයාව පිරිසිදු කරන්න ඕනේ. නමුත් අර තැවරිච්ච දෙයට සාපේක්ෂව නැවත නැවත චෛතසිකෙනවා. සෛලවල වැඩිපුරම මාන්නය නම් තැවරිලා තියෙන්නේ. ඒ තැවරිච්ච මාන්නයට සාපේක්ෂව ඒ තැවරිලා තියෙන තරංගවල අපිරිසිදුකමේ බලපෑමට සාපේක්ෂව අර ජානවල ක්‍රෝමසෝම් වල තියෙන ඒ අකුසලයට අවදි වෙන්න තියෙන ප්‍රතිශතය වැඩි. තාපසවරු දැනගත්තා මේක තාපසයෙකුට වෙන ලොකුම අසාධාරණයක්. කටයුත්තක්. අනිවාර්යෙන් පාන්දර නැගිට්ටාම අතර මාරද පාද ඉස්සෙල්ලාම යා කරන්න උණු පැම්පාසු වෙන එක. වතුර විදියට දැක්කේ නෑ තාපසය. ඒක රසායනික දියරයක් විදියට දැක්කේ. තනි ඉලෙක්ට්‍රෝන එක. ඒ තනි ඉලෙක්ට්‍රෝන එකට ඕනම තරංගයක් එක්ක එකතු වෙලා මිශ්‍ර වෙලා ඒක බවට පත් වීමේ හැකියාව තියෙනවා. ප්ලේන් ටියකට වතුර දැම්ම ප්ලේන් ටිය බවට පත් වෙනවා. පොළොස් ව්‍යංජනයට වතුර දැම්මම පොළොස් ව්‍යංජනේ බවට පත් වෙනවා. කිරියොදි වලට වතුර දැම්මම කිරියොදි බවට පත් වෙනවා. කොමකට එකතු වෙනවද ඒක බවට පත් වෙන්න පුළුවන් හැකියාව තියෙනවා තනි ඉලෙක්ට්‍රෝන ටක් ගාලා එතනවා. විශේෂත්වය තමයි මේ වතුර හදලා තියෙන්නේ ප්‍රාණ එකතු කරගෙන. H2O H දෙකක් එකතු වෙලා O කියන්නේ ප්‍රාණය. ඒතර අපේ කයේ තියෙන බයෝ එනර්ජි පාටිකල් එක ඒ ඔක්සිජන් ඒ ප්‍රාණ වායුව මිශ්‍ර කරගත්තා වූ ඇටම් එකක්. ඒ මොලිකියුල් එක කයට බොහොම සියුම් ලෙස සංවේදී වෙන්න පුළුවන්. කයත් එක්ක එකතු වෙලා ක්‍රියාත්මක වෙන්න පුළුවන්. කයත් එක්ක පහසුවෙන් ගනුදෙනු කරන්න පුළුවන් හැකියාව තියෙන අණුවක්. හේතුව ලිතියම් බෙරිලියම් බෝරෝන් කියලා ආවර්තිතා වගේ ඕන තරම් තියෙන්න පුළුවන් කිමිකල් වර්ග. නමුත් ප්‍රාණයත් එක්ක එකතු වෙලා නිර්මාණය වෙච්ච ලික්විඩ් එකක්. ඒකේ විශේෂ දේ තමයි ඔක්සිජන් ගොඩාක් ඒවත් එක්ක එකතු වෙනවා. අණු වැඩි. මෙතන එක අණුවයි තියෙන්නේ. පාසුවෙන් අනිත් රසායනික ද්‍රව්‍යات එක්ක එකතු වෙන්න පුළුවන්, මිශ්‍ර වෙන්න පුළුවන් හැකියාව තියෙනවා. කයට හානිදායක නැහැ. ඒක ප්‍රාණයත් එක්ක මිශ්‍ර වෙච්ච එකක් ඒක. එතකොට ඒ හයිඩ්‍රජන් අණුව කයට වැදුනාම ඒ සෛලවල තියෙන සෛල ගලවන්න බෑනේ. අපි කොච්චර පැම්පාසුණත් අපේ ඔරිජිනල් සෛල පණ තියෙන සෛල එකක්වත් ගැලවෙන්නේ නැහැ. ඒවා කයේ තියෙන ගුරුත්වය. අපි ගුරුත්වය කියනකොට පඨවි ධාතුවේ ගුරුත්වය, පෘථිවියේ ගුරුත්වය ගැන කතා කරනවා. වස්තුව භ්‍රමණය වුණොත් න්‍යාස්ටියට සියලු දේවල් හැදෙනවා. එම හැදුනොත් ගුරුත්වයක් නිර්මාණය වෙනවා. තවත් වස්තුවකට සාපේක්ෂව තවත් වස්තුවක් ක්‍රියාත්මක වුණොත් ඒකට ගුරුත්වයක් නිර්මාණය වෙනවා. වස්තුවක් නිදහසේ අවකාශයේ පාවුනොත් ඒ නිදහසේ පාවෙන වස්තුවට පැවැත්මේ අවශ්‍යතාවයක් ඇති වුණොත් ඒ පැවැත්ම තුළ ගුරුත්වයක් හට ගන්නවා. ඒක අර දෝංකාරයේ කම්පණය වෙලා ගුරුත්වයක් බවට ග්‍රැවිටියක් බවට පත් වෙලා තියෙනවා. කයේ සෛල භ්‍රමණය වෙනවනේ. කයේ සෛල භ්‍රමණය වෙනවා නම් හැම සෛලයකටම න්‍යාස්ටියට අදින්න පුළුවන් ගුරුත්වයක් නිර්මාණය වෙලානේ. කයේ ප්‍රාණය භ්‍රමණය වෙනවා නම් මේ කයට බාහිර තරංග හැදලා ගැනීම හැකියාව තියෙනවා. මිනිස්සු තානින්න අපි කතා කරන ඒවා කරන දේවල් එළියට තරංග වලින් ගියාට ඒවා පරිසම් දෙන්නේ නැහැ කියලා. සියලු සෛල භ්‍රමණය වෙමින් පවතින නිසා භ්‍රමණය වෙන සෑම සෛලයකටම ග්‍රැවිටි එකක් ගුරුත්වයක් නිර්මාණය වෙන නිසා බාහිර ලෝකෙන් ඕන තරම් තරංග අදින්න පුළුවන් හැකියාව මේ කයට තියෙනවා. ආකර්ෂණය කර ගැනීම හැකියාව, ඇද ගැනීම හැකියාව, එකතු කර ගැනීම හැකියාව මේ කයට තියෙනවා. ඒ වගේ මේ සෛලම් එකක්ම ප්‍රාණය කරන කොටගෙන චුම්බකත්වයෙන් ඇදලා අල්ලගෙන තියෙනවා. එක
සෛලයක්වත් ගැලවිලා යන්න දෙන්නේ නැහැ. හැබැයි ඒ සෛලවල තැවරිච්ච කුණු ටික ඒගොල්ලෝ අල්ලගන්නේ නැහැ. ඒගොල්ලන්ට ගැලවිලා යන්න හරිනවා. තනි හයිඩ්‍රජන් එකයි ඔක්සිජන් එකයි ප්‍රාණය එකතු වෙලා ඇතිච්ච මේ ලික්විඩ් එක මේ රසායනික දියරිය ෂවර් එකෙන් බාල්දියක කෝප්පයකින් අරගෙන ඔළුවට දානකොට වැදිලා දිස්සගෙන යනකොට ඒ කිමිකල් එකට පුළුවන් අර සෛලවල තියෙන අපද්‍රව්‍ය ඔක්කොම ටික ගලවගෙන යන්න. අපි හිතනවා මේ වතුර වැටෙනකොට උඩහමට විතරයි මේක වැටෙන්නේ නැහැ. අනිත් පැත්තෙන් යනවා වතුර. මම වතුර බොනකොටම යටිපතුල වෙනකම යනවා. අපි හිතනවා මේ ආමාශයට ගිහිල්ලා HCl එක තැම්බිලා අවශෝෂණය වෙලා ලේ වලට මිශ්‍ර වෙලා අදවතින් ලේ පොම්ප කරලා යටිපතුල වෙනකන් ඉස මුදන වෙනකන් ඊට පස්සේ වතුර යනවා කියලා. ඒක ආහාර සම්බන්ධ ක්‍රමවේදය. අණු ලොකුයිනේ. ඒ ඉඳ ගමන් කරන්න පුළුවන් විදිහට අණු ගලවලා නැවත රීඇසෙම්බල් කරලා ලේ වලට එකතු කරලා ලේ හරහා ගමන් කරවන්න ඕනේ. කෑම වලට යන්න බෑ, පරිප්පු වලට බෝංචි වලට යන්න බෑනේ. ඒ හින්දා තමයි අණු වලට ගලවන්නේ. වතුර ගලවන්න ඕනේ. වතුර නිකන් ඇඟට තැවරුණත් ඒක ඇතුළට යනවා. ඇයි යාගේ අණුව සියුම්නේ. ඒ හින්දා දුවන ගමන් වතුර බිව්වොත් ඒ වතුර රුධිර නාලිකා ස්නායු හරහා හැමතැනටම ගිහිල්ලා සමහර නියුරෝනෙම පොපුරනවා. ඉලෙක්ට්‍රෝන තනියව නුවනේ ඩැමේජ් වැඩි. දුවනකොට වතුර බිව්වොත් මැරෙන්න පුළුවන්. අවදානම වැඩි. දුවනකොට කෑම කෑවොත් මැරෙන්න පුළුවන්. කෑම කාලා දිව්වොත් ඒත් මැරෙන්න පුළුවන්. එනම් මේ කය සෛල වලින් එකතු වෙලා තියෙන හැමතැනම සිදුරු කොතනින් මොනවා ඇතුළුනත් කෙරවලට එනකන් නිකම්ම ගලාගෙන යනවා, ඇතුලින් ගලාගෙන යනවා. එතකොට මේ වතුර වලට කයට වැටුනාම වැටෙන්නේ හොළුවට. නමුත් අපේ හොම්බෙන් යටින් බෙල්ලෙන් ඒ වතුර එළියට එනවා. උඩින් වැටිලා යටින් එළියට එනවා. එතකොට වතුර වැටෙනකොට මුළු සර්වාංගි සෑම සෛලයකටම වතුර වැදිලා ඒ වතුර වල තියෙන සීතල වැදිලා සියලුම අපද්‍රව්‍ය ටික ගලවගෙන හොදාගෙන එළියට යනවා. සෛල නැවත අලුත් වැඩියා වෙනවා. රිප්‍රෙස් වෙනවා. ඒ රිප්‍රෙස් වෙනකොට මුළු කයම අර ඊයේ දවසම මම ද්වේෂයෙන් හිටියේ. දේශසාගත සිතුවිලි 21600ක් නිර්මාණය වුණා. දවසම පැය 24ම ද්වේෂයෙන් ඉඳලා. ඒ දේශසාගත සිතුවිලි පුළුවන් තරම් මේ කයේ වැදිලා හැම සෛලයකම ද්වේෂයේ තැවරිලා තිබුණා අපද්‍රව්‍යයක් විදියට. උදේ පැම්පාසුනම රසේරම අපද්‍රව්‍යකේ ගැලවිලා ගිහිල්ලා දැන් වර්තමානයේ පවතින චිත්ත වීතියට සාපේක්ෂව ඒ බීටා දැල්පද තීටද ඒකට අදාළ චක්‍රාවෙන් ශක්තිය අරගෙන ඒකට අදාළ DNA එකේ තියෙන ඉන්ෆර්මේෂන් එක කනෙක්ට් කරලා චෛතසිකයක් හදනවා. අර සෛලවල DNA වල ජානවල තියෙන තොරතුරු ගන්නකොට තැවරිච්ච කුණු වල බලපෑමකින් තොරව අල්ප තරංගයක් නම් අනිවාර්යයෙන්ම පිටියුටරිය. තීටා තරංගයක් නම් අනිවාර්යයෙන්ම පීනියල් ග්ලෑන්ඩ් එක. එතකොට ඇඩ්වාන්ස් ගෑමා වගේ වෙනකොට මූලාධාර අපේ කයේ මොන තරංග මට්ටම එනවද ඒ තරංගයට අදාළ චක්‍රාවක් සම්බන්ධයි. ඒ චක්‍රාවට තරංගයක් තියෙනවා. ඒකට අදාළ විදිහට ඒ චෛතසිකයේ තරංගයට අදාළ චක්‍රාවට කනෙක්ට් වුණා. ඒ චක්‍රාවේ ගබඩාවෙන් ශක්තිය ගන්නවා. ගත්තාම ඒ ෆ්‍රීකවන්සිට ගැලපෙන ජහනවල වෙනම ෆ්‍රීකවන්සි තියෙනවා. ඒ ෆ්‍රීකවන්සිට කනෙක්ට් කරලා එතන ඩේටා එක ගන්නවා. ඩේටා එක ගත්තා, ශක්තිය ගත්තා, චිත්ත වීතියෙන් ගත්තා, ඇඹරුවා, බාහිරකත් එක්ක එළියට යවුවා. ලෝභ සාගත දිට්ඨි සම්ප්‍රයුක්ත සිත, දේශ සාගත දිට්ඨි සම්ප්‍රයුක්ත සිත, රාග සාගත දිට්ඨි සම්ප්‍රයුක්ත සිත, මෝහ සාගත දිට්ඨි සම්ප්‍රයුක්ත සිත කියලා සිත් සමුදායක් පරම්පරාවක් නිර්මාණය වෙනවා. අපේ සිතුවිලි එළියට යනකොට ඒ ප්‍රාණය සියුම් වැඩි නිසා හැම සෛලයකම තැවරෙනවා. හැම සෛලයකම අපද්‍රව්‍යයක් විදියට
තැම්පත් වෙලා, ගෑවිලා, තැවරිලා, රැඳිලා ඒ සෛලවල පවතින නිසා ඒක ගලවන්න ඕනේ, ඒක සුද්ධ කරන්න ඕනේ, ඒක අයින් කරන්න ඕනේ. ඒක අයින් කරුවොත් යාට නැවත අලුතෙන් හිතන්න පුළුවන්. ඒකයි තරහින් ඉන්න මිනිස්සෙක් දවස් දෙකක් ගිහිල්ලා නාල කළාවම තරහ අඩු වෙනවා. ද්වේෂයෙන් ඉන්නවා. ගෙදරට එනකොට ද්වේෂයෙන් එන්නේ. ආපු ගමන් යතුරු පැත්තට විසි කරා, සරප්පුව පැත්තට විසි කරා තරහින් යන්නේ ඔෆිස් එකෙන් තරහින් ඇවිල්ලා. නාගෙන එළියට එනකොට ඉනා වෙනවා. මොකද එනකොට තරහින් පොඩ්ඩක් මේ වැඩ පොලේ ප්‍රශ්න හරි කවන දේ වතන්න කැම ඉවද යන් කැමට යකම්. ගෙදර කට්ටියටත් ලොකු ප්‍රශ්න මේ මනස එනකොට තරහින් ආවේ. නෑවම අර තරාව ගිහිල්ලා. රාගේ වැඩි වෙච්ච කෙනෙක්ව නාවලා බලන්න රාගේ අඩු වෙනවා. අමනාපෙන් ඉන්න කෙනාව නාවලා බලන්න අමනාපය අඩු වෙනවා. තේට්ටු වැඩි කෙනාව නාවලා බලන්න තේට්ටු අඩු වෙනවා. කම්මැලි කෙනාව නාවලා බලන්න කම්මැලිකම අඩු වෙනවා. අවිවේකයෙන් ඉන්න කෙනාව නාවලා බලන්න අවිවේකය අඩු වෙනවා. එන මේ සෛලවල තියෙන අපද්‍රව්‍ය කුණු ඕන තරම් ගලවලා පිරිසිදු කිරීමේ හැකියාව මේ හයිඩ්‍රජන් ධාතුවට තියෙනවා. හයිඩ්‍රජන් ඔක්සයිඩ් කියලා කියනවා. ඔක්සිජන් එකතු වෙච්ච නිසා ඒ රසායනික දියරයට ඔළුවට වැටුනාම මුළු සර්වාංගයේම සෛල ටික සිතුවිලි ලස්ස ගණන් නිර්මාණය කරපු මේ විඥානය හැම සිතුවිල්ලකින්ම අපිරිසිදු වෙච්ච සෛල අකුසල කර්ම, පාප කර්ම, කෙලෙස් සිතුවිලි හැම එකක්ම තැවරිලා මුළු දවස පුරාවටම අපිරිසිදු වෙලා තියෙන මේ සෑම සෛලයක්ම එක නෑමෙන් පිරිසිදු වෙනවා. ඒ නිසා තමයි බුදුරජාණන් වහන්සේ භික්ෂුන් වහන්සේලා උදෑසන අවදි වෙන්න ඕනේ, පැම්පාසු වෙන්න ඕනේ, අවසට ඇඟ සෝදන්න ඕනේ. භාවනා යෝගී ස්වාමීන් වහන්සේලා තමන්ගේ සිතුවිලි තැම්පත් වලින් අවදි වෙනකොට ජානවල වැඩිපුරම තියෙන ලෝභද, ද්වේෂද, මෝහද, රාගද, වෛරද ඒවා නැවත අවදි වෙනවානේ. අවදි වෙනවා. හරි අවදි වෙන එක 100ෙන් දකින්නවා. ඒ නිසා ඒවා නිරෝධ වෙනවා. නමුත් අවදි වෙච්ච කුණු සෛලවල තැවරෙනවනේ. ඒ බලපෑමෙන් නැවත ඒවාම අවදි වෙන්න පුළුවන්නේ. අලුත් ඒවා අවදි වෙන්න තියෙන අවස්ථාව අඩු වෙනවනේ. නිරෝධ වෙන්න තියෙන කාලය වැඩි වෙනවනේ. ඒ නිසා පැම්පාසු වෙන්න ඕනේ කියන සංකල්පයේ දේශනා කරා. භික්ෂුවක් පැම්පාසු වෙනවා කියන්නේ කය පිරිසිදු කරනවා නෙමෙයි. ඒ බෝධිසත්වයා පරණ තරංගවල තැම්පතු ටික සෛල වලින් ඉවත් කරගන්නවා. සිතුවිලි සමුදායක් නිසා සෛලවල තැවරිච්ච ඒ අපද්‍රව්‍ය ටික පිරිසිදු කරගන්නවා. සෛල නැවත යථා තත්ත්වයට පත් කරගන්නවා. සෛලවල තැම්පතු වල තියෙන, ජානවල තැම්පතු වල තියෙන ඒ තොරතුරු වලට අනුව නැවත සිතුවිලි හදන්න, අලුතෙන් කයට හිතන්න, තීරණ ගන්න, අලුතෙන් ක්‍රියා කරන්න, ඇසිරෙන්න පුළුවන් පරිසරය නිර්මාණය කරනවා. කයට අලුත් ශක්තියක් දෙනවා, පිබිදීමක් දෙනවා, අවදියක් දෙනවා. එයා පැම්පාස් වෙනවා නෙමෙයි. එයා කායානුපස්සනාව අලුත් වැඩියා කරනවා. කයේ ඇනටොමි එක රීප්‍රෙස් කරනවා. සෛලවල ක්‍රියාකාරීත්වය මනාකොට සකස් කරලා යථා තත්ත්වයට පත් කරනවා. කයේ රසායනික ප්‍රතික්‍රියා වලින් ඇතිවෙච්ච ආපදා ටික නිවැරදි කරනවා. සෛල යම්කිසි තත්ත්වයකට අපිරිසිදු වෙලා පීඩාවටපත් වෙලා තියෙනවා නම් සෛල පිරිසිදු කරලා ඒ පීඩාවෙන් සෛල ටික නිදහස් කරනවා. පැම්පාස් වෙනවා නෙමෙයි. මේ විදිහට තමයි තපස්වරු කය දිහා දැක්කේ, පැම්පාස් වෙන අවස්ථාව දැක්කේ. තාපසේ කය පිරිසිදු කරන අදහසින් පැම්පාස් වෙන්නේ.
තමන්ගේ මනස පිරිසිදු කර ගැනීමේ, සිතුවිලි පිරිසිදු කර ගැනීමේ, සෛල පිරිසිදු කර ගැනීමේ, අනවශ්‍ය තැම්පතු සිතුවිලි වල තැවරිලා තියෙන අනවශ්‍ය තැම්පතු පිරිසිදු කිරීමේ ක්‍රියාවලියක් විදිහට දකින්නේ. දවස ගානේ පාන්දර නැගිට්ටාම පැම්පාස් වෙන්න. ඔබ වහන්සේට ඔබ වහන්සේගේ පාරමිතාවටත් පින් සිද්ධ වෙයි. සෛලවල උදේ ඉඳන් රාව වෙනකන් ඇති වෙන සිතුවිලි තැවරිලා අපිරිසිදු වෙලා තියෙන සිතුවිලි නිසා නැවත ඒ සිතුවිලිම ඇති වෙලා පිරියලා පාරමිතාවෙන් ගොඩාක් දුර්වල වෙලා අසාමාන්‍ය විදියට අනවශ්‍ය විදියට දුකට වේදනාවට ප්‍රශ්න වලට ගැටලු වලට නැති වෙනවා. ඇයි ඒකට අදාළ කර්ම තමයි උදේ ඉඳලා හදලා තින්නේ. ඒකට හේතුව මාස ගණන් නාලා නැහැ, සති ගණන් නාලා නැහැ. ඒ සිතුවිලි වල බලපෑම සෛලවල තිබුච්ච නිසා ඒ බලපෑමෙන් ඒ සිතුවිලි නැවත ඇති වෙච්ච නිසා ඒ සිතුවිලි වල ධාරිතාව වැඩි වෙච්ච නිසා ඒකට අදාළ නාම රූප පඨවි ආපෝ තේජෝ වායෝ ආකාශ ඇස කන දිව නාසය සමසිත කියන එකත් එක ගනුදෙනු කරලා ද්වේෂයෙන් හිටපු කෙනා ද්වේෂය නිසා දුක් විඳිනවා. ලෝභය ඇති වෙච්ච නිසා ලෝභයෙන් දුක් වෙනවා. රාග සිතුවිලි ඇති කරපු නිසා රාගෙන් එයා දැවෙනවා. ඒ දැවෙන පරිසරය හැදිලා ඒවා රිප්‍රෙස් කරගන්න පුළුවන්, නිවැරදි කරගන්න පුළුවන්, යථා තත්ත්වයට සෛලපත් කරගන්න පුළුවන්. අලුතෙන් ඥානවලට තරංග හදලා සිතිවිලි හදලා අලුතෙන් ඒ සත්‍යයේ පාරමිතාව ක්‍රියාත්මක කරවන්න පුළුවන් හැකියාව තියෙන පැම්පාස් වීම භික්ෂුවකට අනිවාර්යයි. දරුවන් සරණයි.